ආයුබෝවන් Savi Kitchen YouTube channel එකට ඔයාලා හැමෝම ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. ඔන්න අද මම විශේෂ පෝෂණීය වටිනාකමක් ඇති සරුවත් එකක් තමයි අරගෙන ආවේ. ඉතින් ගොඩාක් රසයි මේක. මම අද මේක හදන්නේ පොකුරු වදමල් වලින්. ඉතින් පොකුරු වදමල් විශේෂයෙන්ම ගොඩාක් ගුණයි. අපි දැන් වදමල් වල පෙති ටික අයින් කරගමු. ඉතින් මට මේ සරුවත් එක හදා ගන්න අවශ්‍ය කරන දේවල් පොකුරු වදමල්, සීනි, ගසගසායට මම වතුරෙන් පොඟෝලා අරගෙන තියෙන්නේ. රස අනුව ලුණු ටිකක් එකතු කර ගන්න පුළුවන්. දෙහිත් අපි දා ගන්නවා. ඉතින් ඔන්නෝ ටික මට අවශ්‍ය කරනවා මගේ සරුවත් එක හදා ගන්න. ඔයාලට පුළුවන් මෙතෙන්දී අයිස් කැටත් එකතු කර ගන්න. එතකොට තවත් රසයි. අපි දැන් මල් වල පෙති ටිකින් ටික කඩලා අපි උණු වතුර දා ගන්න භාජනයට දාගමු. ඉතින් මේ මල් වල චූටි කූඹියෙම ඉන්න පුළුවන්. ඒක හන්දා හොඳින් බලලා පෙති කඩා ගන්න. අපි බලමු පොකුරු වදවල විශේෂ ගුණ මොනවද කියලා. පොකුරු වද පෙනහළු ආශ්‍රිත රෝග රැසකට ගොඩාක් ගුණයි. මුත්‍රා ආසාදන, ඇඟේ උෂ්ණයට සම පහපත් කිරීමට, මොළේ ක්‍රියාකාරීත්වය වර්ධනය කිරීමට, ඒ වගේම හිස කෙස් වර්ධනය කිරීමට විශේෂ ගුණ රැසක් මේ වගේ අන්තර්ගත වෙලා තියෙනවා පොකුරු වදවල. ඉතින් මේ කාලේට ගැලපෙනම බීම එකක් තමයි මේක. මේ දවස්වල අධික රස්නය තියෙනවා. ඒ හන්දා ඔයාලා මේක හදලා බොන්න ගොඩාක් හොඳයි. ඇඟ කූල් වෙනවා. ඉතින් කසකසායට මම මේකට එකතු කර ගන්න නිසා ඇඟේ උෂ්ණ ගතිය සමනය කරන්න ගොඩක් දායක වෙනවා. ඔන්න විශේෂයෙන්ම මතක් කරන්න ඕනි මාව subscribe කරපු ඔයාලට ගොඩාක් ස්තුතියි, ගොඩක් ආදරෙයි. ඉතින් අලුතෙන් මගේ channel එකත් එක්ක එකතු වෙන කෙනෙක් නම් ඔයා මේ වීඩියෝ එකට පහලින් එන රතු පාට subscribe button එක press කරලා ඒකම එන bell icon එක click කරන්න. එතකොට මම දාන අලුත්ම වීඩියෝ ඔයාලට දාපු ගමන්ම බලන්න පුළුවන්. අපි දැන් ඉක්මනින්ම සරුවත් එක හදන්නේ කොහොමද බලමු. ඔන්න ඔයාලා මුලින්ම වතුර ටිකක් හොඳට උණු කරගන්න. හොඳට උණු වුණාට පස්සේ අපි පෙති කඩාගෙන දාපු භාජනයේටම වතුර ටික දාලා හොඳට තඹ ගමු. ඉතින් ඔයාලා මේක විනාඩි 10ක් විතර තඹ ගන්න. එතකොට මල් පෙතිවල තියෙන පාට ටික වතුරට මිශ්‍ර වෙලා ලස්සන පාටකට අපේ සරුවත් එක එනවා. ඉතින් මේ විනාඩි 10ක් විතර ගියාට පස්සේ මම මල් පෙති ටික අයින් කරගත්තා. දැන් අපි මේ ටික හොඳට නිවෙන්න තියාගමු. ඔන්න මේ තියෙන්නේ හොඳටම නිවුණාට පස්සේ දැන් අපි මේකට රස අනුව ලුණු, සීනි, දෙහි එකතු කරගමු. ඉතින් ඔයාලා ගන්න ප්‍රමාණය අනුව සීනි, ලුණු, දෙහි එකතු කරගන්න. ඔන්න රෝස පාට තිබුණු සරුවත් ටිකට දෙහි ටිකක් එකතු කරගත්තාම මෙන්න මේ වගේ රතු පැහැකට ආවා. දැන් අපි වීදුරුවකට දාගමු. ඉතින් ඔයාලා මේ ටික පෙරලා දාගන්න. වදමල් කෑලි එහෙම තියෙන්න පුළුවන්. දැන් අපි මේකට කසකසායට ටික එකතු කරගමු. ඉතින් ඔයාලට මේකට අයිස් කියුබ් දෙක තුනක් එකතු කරගන්න පුළුවන්. එතකොට තවත් රසයි. අයිස් කියුබ් එකතු කරගන්න නම් ඔයාලා සීනි ටිකක් වැඩියෙන් එකතු කරගෙන හදන්න. ඉතින් ඔන්න විදිහට මම රසට මගේ සරුවත් එක හදාගත්තා. ඔයාලත් මේ රස්නේ කාලෙට ගොඩාක් වටිනවා මේ වගේ බීම එකක් හදලා බිව්වොත්. ඇඟ නිවෙනවා. ඉතින් ඔයාලත් හදලා බලන්න. ගොඩාක්ම රසයි. අපි නැවතත් රසබර වීඩියෝ එකකින් හමු වෙමු. මගේ වීඩියෝ එක නරඹුවට ඔයාලට ගොඩාක් ස්තුතියි.